ආයිබෝන් කියන පිළිගන්නවා අදත් මම යාළුවෝ හැමෝම ඔන්න අදත් අපි දෙන්න KASUN YouTube කියන තවත් අලුත් සුපිරි වීඩියෝ එකක් එක්ක. හරි ඉතින් අද කියලා දෙන්න යන්නේ ඉතින් මීට සතියකට කලින් මම ගෙනාවා අලුත් මාසේ ආපු සුපිරිම WhatsApp අප්ඩේට් එක. මොකක්ද කියලා ඔයාලට වීඩියෝ එක බලලා නැත්නම් ඔයාලට උඩින් වටන කාඩ් එකේ හරි පළවෙනි කමෙන්ට් එකේ හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි මම ඒ ලින්ක් එකක් දාලා දෙන්න. දැන් මම මේ වීඩියෝ එක බලලා ඇවිල්ලා මෙන්න මේ වීඩියෝ එකත් බලන්න. හරි ඉතින් අදත් කියලා දෙන්න යන්නේ WhatsApp එකේ මේ මාසේ ආපු දෙවැනි අප්ඩේට් එකේ මොනවද ටිප්ස් සහ අලුත්ම ෆීචර්ස් මොනවද කියලා තමයි අද අපි කතා කරන්න යන්නේ. හරි ඉතින් වීඩියෝ එක ඔයා බලන අලුත් කෙනෙක් නම් දැන් මම සබ්ස්ක්‍රයිබ් කරන්න යාවෙන් දෙන බෙල් එකෙන් ඕල් දාගන්න. ඔයාලට එතකොට මම දාන new වීඩියෝ ඔයාලට ගාවටම ළඟා කරගන්න පුළුවන්. වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඊළඟට දාන්න තියෙන new වීඩියෝස් මොනවද කියලා ඔයා කමෙන්ට් එකක් දාන්න යන්න. එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු මොකක්ද අද ගෙනාවු අලුත්ම ෆීචර්ස් එක කියලා. හරි ඉතින් මුලින්ම මේක කරන්න නම් ෆීචර්ස් එක ඇක්ටිවේට් කරගන්න නම් ඔයාලට අනිවාර්යෙන්ම WhatsApp application එක මෙන්න මෙතන තියෙනවා WhatsApp Messenger කියලා. ඉතින් මෙතන update කියලා දෙනවනේ. දැන් මම update කරගන්න. ඉතින් මම update කරන නිසා මෙන්න මෙතන open කියන icon එක ලබා දෙනවා. open කරනම මෙන්න මේ වගේ interface එකකට වැටෙන්නේ. ඔයාලට ඉතින් මම අද මේ features එකෙන් කියලා දෙන්න යන්නේ මෙන්න මේ වගේ සුපිරි features එකක්. හරි ඉතින් මම කියලා දෙන්න යන්නේ අපි කෙනෙක්ට වීඩියෝ එක එවැනි ෆොටෝ එකක් යවනකොට ඒකේ quality එක ගොඩක්ම අඩු වෙනවා. වගේ blur වෙලා වගේ තමයි යන්නේ. වටේ පොළ වෙනවා. අන්න ඒ විදිහට low quality එකකින් තමයි යන්නේ. ඉතින් අලුත් features එකේ WhatsApp ලැබෙන දීලා තියෙන්නේ කොහොමද picture එක නැත්නම් ෆොටෝ එක කොහොමද high quality එකකින් සෙන්ඩ් කරගන්න කියලා තමයි අද මේ feature එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වෙනදා වගේම ඉතින් අපි මෙතන තියෙන icon එක ලබා දීලා gallery එකට ගිහිල්ලා ඉතින් picture එක මෙන්න මේ විදිහට සෙන්ඩ් කරගන්නවා. ඉතින් කලින් අප්ඩේට් එකේ නම් මෙන්න මෙතන තියෙන icon එක ලබා දීම සෙන්ඩ් වෙනවා. ඔන්න ඔය විදිහට text එකක් වගේ තමයි සෙන්ඩ් වෙන්නේ. ඉතින් අලුත් features එකේ මෙන්න මේ විදිහට ඔයාලට high quality එකකින් මම යවපු ෆොටෝ එක බලා ගන්න පුළුවන්. මුලින්ම පළවෙනි දිනේ මෙන්න මේ වගේ තිත්තුනක් icon එකක් තියෙනවා. මෙතන setting කියන icon එක ලබා දීලා මෙතන දෙනවා storage and data කියලා. අන්න ඒක ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා කලින් තිබෙ manage storage data usage එකයි mobile data ද wifi ද when roaming ද සහ ඉතින් අලුත් features එක විදිහට media upload quality කියලා ඇවිල්ලා තියෙනවා. මෙතන photo upload quality එක යන්නේ auto කියලා තියෙනවා mesh quality දෙනවා data save. මම ඉතින් recommend කරන්නේ මෙතන mesh quality එක type කරගන්න. එතන data save කියුවොත් data ඉන්ස්ටෝල් කරගන්න හැකියාව තියෙනවා. හරි ඉතින් මෙන්න මේ වගේ සුපිරි WhatsApp feature එකක් තමයි අද අරගෙන ඉතින් වීඩියෝ එක දැන් like කරන්න comment කරන්න. ඉතින් ඉස්සරහට තවත් වීඩියෝස් අරගෙන එන්න. හරි ඉතින් ඔයාලට කන්ටෙන්ට් එක බලන්න share කරන්න. එහෙනම් තවත් අලුත්